අද මම මගේ පොන්ඩ් එක ක්ලීන් කරා මාස 5කට විතර පස්සේ. මං පොඩි කාලේ ඉඳලම මාළු පිස්සෙක්. ඒ කාලේ සාරි ගප්පි, ප්ලේටි, බ්ලැක් මෝරිස්, ඒන්ජල්ස්ලා ඔය හැම ජාතියක්ම මං ඇති කරා. දැන් මං ගාව ඉන්නවා කොයි කාෆ්ලා. That's my oldest fish. Yeah, that's big one. The black and white fish. Oh. අපේ පොන්ඩ් එක ක්ලීන් කරලා ඉවරයි. අපි දැන් මේ ඉන්ෆ්ලේටබල් පූල් එකේ ඉන්න මාළු ටික අරගෙන පොන්ඩ් එකට දාන්න තමයි යන්නේ. මේ ඉන්නේ මගේ පොන්ඩ් එකට ගෙනත් දාපු පළවෙනි මාළුවා. දැන් මෙයාට අවුරුදු 3.5කට කලින් තමයි මම මෙයාව ගෙනත් දැම්මේ. මේ බලන්න මේ ලස්සන. පුංචි කාලේ මගේ ආසම දේ තමයි අම්මා කීයක් හරි දුන්නාම ඒක ඉතුරු කරන් ඉඳලා මාළු පැටවු ටිකක් කොහෙන් හරි ගෙනල්ලා ඇති කරන එක. ඒක අදටත් මගේ වෙනස් වෙලා නෑ. ඕගොල්ලන්ටත් එහෙම අතීතයක් තිබ්බනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට දාන්න කමෙන්ට් එකක්, දාන්න ලයික් එකක්. Thank you.